මේ ගෙවෙන්නේ මගේ ජීවිතේ හොඳම කාලේ. මට වැරදි කරපු අයට මම සමාව දෙනවා. මගේ අතින් වුණ සියලුම වැරදි වලට මම සමාව ඉල්ලනවා. මම සැලැස්මක් ඇතුව උත්සාහවන්තව වැඩ කරනවා. හැම සෘණාත්මක සිතුවිල්ලක්ම මගේ ජීවිතෙන් ඉවත් වෙලා ධනාත්මක සිතුවිලි, ආශිර්වාදාත්මක මිනිස්සු මගේ ජීවිතයට ආකර්ෂණය වෙනවා. මගේ හැම හීනයක්ම බලාපොරොත්තුවක්ම සාර්ථක වෙනවා. මේ දේවල් සාර්ථක කරගන්න උදව් උපකාර කරන ආදරණීය විශ්වය, ඔබට ගොඩාක් ස්තුතියි. මම මෛත්‍රිය, ආදරය, කරුණාව, දයාව පතුරවනවා. මං මට ආදරෙයි. මට ලැබුණු මේ අපූර්ව ජීවිතයට, ශරීරයට, රූපයට, මා වටා ඇති ශාස්ත්‍රීයත්වයට, සෞභාග්‍යයට ස්තුතිවන්ත වෙනවා. මං මේ මොහොතට ආදරය කරනවා. මේ මොහොතේ ජීවත් වෙනවා. මම හැම මොහොතකම සංසුන්ව සතුටින් ඉන්නවා. මගේ ජීවිතේ හැම දේම සාර්ථකයි. ඉතින් ස්තුතියි..